හෙලෝ බොයිස්, මොකද වෙන්නේ? ඉතින් ඔන්න ඉතින් අදත් ආයෙ ගන්න වීඩියෝ එකක්. ඉතින් වැඩි කතා ඕනේ නෑ, අපි වීඩියෝ එක ඇතුලෙන් සෙට් වෙමු, මොකද වෙන්නේ කියලා බලා ගන්න. ඊළඟට එන වීඩියෝ පිළිබඳ අප්ඩේට් එකක් තමයි මේ අපේ ලොකු. There's nothing I can't access. ඉස්සරහට තමයි වීඩියෝ ටික වැටෙන්නේ. ඉතින් හෙට හරි අනිද්දා ඉඳන් තමයි වීඩියෝ ටික දාන්න ඉන්නේ. ඉතින් මේ ඒ පිළිබඳ අප්ඩේට් එකක් දෙන්න තමයි ඉතින් අද මේ වීඩියෝ එක අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් බොයිස්, ඉතින් වීඩියෝ දාන එක නැවත්තුවා. ඉතින් දැන් මං හිතන්නේ මාසයක් දෙකක් විතර වීඩියෝ දැම්මේ නෑ. මේ ඉතින් වීඩියෝ දාන්න බැරි වුණා. ඉතින් මේ මං කියන්න ආවේ හෙට හරි අනිද්දා ඉඳන් දිගටම වීඩියෝ දානවා ආයේ. ඒ අනිවාර්යයෙන්ම මේ channel එක subscribe කරලා bell icon එකත් ඕල් දාලා තියාගන්න. අපි හෙට අනිද්දා වීඩියෝ එකෙන් සෙට් වෙමු. තුන් ගොඩක් ඇවිල්ලා තියෙනවා. පීස් ටිකක් දුන්නේ. ඉතින් ගොඩක් එහෙමත් ඇවිල්ලා තියෙන බොයිස්. මේ තියෙන මේ සෙට් එක මම හිතන්නේ දැන් ආවේ ඉවෙන්ට් එක දැන් ආපු එක. මේ ඉතින් YT කලිසම් ටික එහෙම ඇවිල්ලා තිබුණා. මේ ටික ගන්නත් ඕනේ. ඉතින් මේ YT කලිසම් එහෙම නම් ගන්නවා නම් බොයිස් සාමාන්‍යයෙන් ජෙම් 5000ක් 7000ක්වත් තියාගෙන ගන්න නැත්තම් නම් ගන්න බැහැ. ඉතින් මං ගොඩක් දැක්ක මේ YouTube එකේ ගොඩක් කට්ටිය අරගෙනත් තිබුණා. හැමෝටම වගේ ජෙම් 5000 පැනලා තමයි අරගන්න පුළුවන් වුණේ. ඒ වගේම මේවත් ගන්නේ මේකුත් ඇවිල්ලා ඉතින් මේ බූයා පාස් ඉවෙන්ට් එක. 領域展開。領域展開。福間水。 ඔව් තමයි. 許可なく見上げるな。 ඉතින් මේ ෆ්‍රී ගන්න පුළුවන්. 虎杖裕二です。 මං හිතන්නේ ගිය පාර වීඩියෝ එකේදී කිව්වා මං හිතන්නේ මේ ටික. මේක අපිට ෆ්‍රී ගන්නත් පුළුවන් මේක පුරවලා ඉවර වෙලා. එහෙම තමයි ඉතින් තියෙන්නේ අපිට මේ මෙතනට එක්ස්චේන්ජ් කරලා ගන්න පුළුවන් අනිත් එකක් ඇවිල්ලා තියෙනවා. ඔයාලා දන්නවද දන්නේ නෑ මේ පල්ලෙහා පැත්තට මෙන්න මේ එහෙම වාසියක් තමයි. මේ ඔන්න දෙයක් ඉතින් අලුතෙන් ඇවිල්ලා තියෙනවා බොයිස්. එහෙනම් බොයිස්, There's nothing I can't මේ access. අහන් ආවේ. මේ එහෙනම් අපි අපේ channel එකත් එක්ක ඉතින් රැඳිලා ඉන්න ඉස්සරහට. ඉතින් අනිවාර්යයෙන්ම මේ channel එක subscribe කරලා bell icon එකත් ඕල් දාලා තියාගන්න. ඉතින් එක් එහෙම දානවා නම් ID එක පේන්නේ නම් නැති පේන්නේ නෑ හරියට. ID එක මං කියන්නම් 98යි 24යි 47යි 61යි 23. දැන් එක වෙනස් කරලා දැන් මං හිතන්නේ. දැන් පේන්නේ නෑ ID එක. බැනර් එක වෙනස් කරන්න. මේ ගොඩ කාලෙකින් සෙල්ලම් කරන්න මතකත් නෑ දැන්. මේකෙන් නෙමෙයි මේ වෙනස් වෙන්නේ නෑ මේ. දැන් නම් පේනවත් ඇති 98යි 24යි 47යි 61යි 23. ඉතින් අය නික් දානවා නම් ඉතින් ඕන කෙනෙක් නික් දාන්න පුළුවන්. ඉතින් ඔයාලටත් ඔයාලගේ වීඩියෝ එකක් හරි ID එකක් හරි ඕන නම් ඉතින් අනිවාර්යයෙන්ම මට කමෙන්ට් එකක් හරි දාන්න. එහෙම නැත්නම් මේ ID එක ක්ලික් එකක් දාලා ගේම් එකකින් සෙට් වෙලා මට කියන්න එහෙම වුණොත් එහෙම. ඔයාලට කැමති විදිහකට වීඩියෝ එකක් කරගන්න පුළුවන් ID එකක් හරි අපිත් එක්ක සෙල්ලම් කරනවා නම් හරි. ඔයාලට ඒක කොහොම හරි මොනවා හරි කරගන්න ඕන නම් ඉතින් මේ ID එකට ක්ලික් එකක් දාන්න නැත්නම් මට කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපි ඉස්සරහට වීඩියෝ වලින් සෙට් වෙමු. එහෙනම් අපි අදට ගිහින් එන්න.